අදත් ආදරයෙන් පිළිගන්නවා ඩයරි විත් අමන්දා YouTube channel එකට ඔයාලා හැමදෙනාවම. අද මම කතා කරන්නේ ගොඩාක් ගෙවල් වල එළියට නොපෙනුනාට ඇතුළතින් ගිනි ගන්න හදවතට දැනෙන ප්‍රශ්නයක් ගැන. ඒ තමයි ණයබර සහ ඒ නිසා පවුල් වල ඇතිවෙන ප්‍රශ්න ගැන. ඉතින් මේ ගැටලුව ගොඩක් ගෙවල් වල කතා කරන්නේ නැහැ එළියට පේන්න. එනමුත් ගෙවල් ඇතුලේ ඕන තරම් මේ ණය නිසා ප්‍රශ්න ඇති වෙන වෙලාවල් තියෙනවා. ඉතින් අද ඒ ගැන තමයි මම ඔයාලත් එක්ක කතා කරන්න ආවේ. ඔයාලා දන්න, ඔයාලට දැනෙන හැබැයි පොඩි මොහොතකට කල්පනා කරන්නේ නැතුව ගැටලු දිග දුර යවාගෙන ප්‍රශ්න වැඩි කරගන්න නිසා ඒ ගැන කතා කරන්න ඕනේ කියලා හිතුණා. ඉතින් අද කාලේ ජීවත් වෙන්න ලේසි නෑ. ණය ගෙවන අතර බඩු මුට්ටු වලට සල්ලි යනවා, ලෙඩ දුක් වලට බෙහෙත් ගන්න සල්ලි යනවා, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට සල්ලි යනවා. ඉතින් මේ දේවල් වලට විශාල මුදලක් හම්බ කරන්න සිද්ධ වෙනවා මේ ණයත් ගෙවා ගන්න ඕන නිසා. ඉතින් එක ගෙදරක ඉන්න ඔයාලා සමහරට හස්බන්ඩ් විතරක් හම්බ කරන ගෙවල් වල මේ ප්‍රශ්නේ තදින්ම දැනෙනවා. දෙන්නම හම්බ කරත් සමහර වෙලාවට මේක දැනෙන්නේ නැහැ කියලා කියන්න බෑ. අපි මෙහෙම කියමුකෝ, ණය කියන්නේ తాවකාලික දෙයක්. ඒ කියන්නේ යම්කිසි කාල සීමාවකට අපි ගත්ත දෙයක් නෙමේ ණය. ඉතින් නමුත් අපේ විවාහ ජීවිතේ නැත්නම් අපේ පෞල් ජීවිතේ අපේ දරුවෝ ඒවා తాවකාලික නෑ. ඒවා අපේ මේ ජීවිතේ තියෙනකන් අපි රඳා පවත්වා ගන්න තමයි මේ සම්බන්ධතාව අපි ඇති කරගත්තේ. හැබැයි ණය කියන සතුර අපේ ගේ ඇතුළට ආවට පස්සේ නොදැනුවත්වම අපේ අතර දුරස් වීම ඇති වෙනවා. මම මේවා කියනකොට ඔයාලා චුට්ටක් ඔයාලගේ හිතට තට්ටු කරලා බලන්න මම මේ කියන දේවල් ඇත්තද නැද්ද කියලා. ණය මාස 2-3ක් ගෙවාගෙන යනකොට ඇත්තටම ওই දෙන්න අතර ගැටලු ගොඩාක් ඇති වෙනවා. ඒව මොනවද කියලා කිව්වොත් දෙන්නට දෙන්න පෙන්නන්නේ නැහැ. පෙන්න ගන්න බෑ. එතකොට කතා බහ කරන්නේ. එයා කියන දේ මෙයාට රුස්සන්නේ. මෙයා කියන දේ එයාට රුස්සන්නේ. එතකොට මං කියන දේට ඔයා කැමති වෙන්නේ නැහැ. ඔයා කියන දේට මං කැමති වෙන්නේ නැහැ. ඔන්න ඔය වගේ ගැටලු ගොඩාක් දෙන්න අතර ඇති වෙනවා. ඒ හැම ගැටලුවක් එක්කම ටික කාලයක් යනකොට තමන්ගේ ආදරය කියන දේ තමන්ට නැති වෙලා යනවා නොදැනුවත්වම. ණය කියන කෙනා අපේ ගේ ඇතුළට ආපුවාම. ඉතින් ඒව තමයි අපේ ජීවිතවල ඇති වෙන වෙනස්කම්. එතකොට ටික දවසක් යනකොට ආදරය නැති වෙනකොට දෙන්න අතර තියෙන සහසම්බන්ධකම් සියල්ලම නැති වෙලා යනවා. යනකොට තිබුණත් නොතිබුණා ගන්නට තියෙන ගෙවලුත් තියෙනවා. ඒ කියන්නේ ඒවා තියෙනවා. හැබැයි නිකන් අර තියෙන්න ඕන හින්දා ඒවා තියෙනවා. ඉතින් එහෙම වෙන්න එපා. මොකද මං අර කලින් කිව්වා වගේ ණය කියන්නේ తాවකාලිකව අපි ගත්ත දෙයක්. ඉතින් අපි ඒක දන ගාගෙන හරි බඩ ගාගෙන හරි කකුල් දෙකෙන් දුවගෙන ගිහින් හරි ඇවිදන් ගිහින් හරි කවදා හරි ගෙවලා ඉවර කරන්න ඕනේ. මොකද අපි ඒවා ඇග්‍රීමන්ට් සයින් කරලා අරන් තියෙන්නේ. අපි ඒවා ගෙවලා ඉවර කරන්න ඕනේ. හැබැයි ආදරය කියන්නේ එහෙම නෑ. ආදරය කියන්නේ අපේ ජීවිතේ හැමදාටම තියාගන්න ඕන දෙයක්. ඉතින් හස්බන්ඩ් කොහොම වුණත් බිරිඳක් විදිහට කාන්තාවක් විදිහට කරන්න බැරි දෙයක් නෑ කාන්තාවකට. ඉතින් සමහර විට ඔයාගේ හස්බන්ඩ් ඉන්නේ ලොකු පීඩනයක වෙන්න. ඉතින් මේ ණය ගෙවා ගන්න ඕන හින්දා ඒ හින්දා ගෙදර ආපුවම පුංචි දෙයටත් කේන්ති යනවා, රණ්ඩු වෙනවා, ඔය වගේ දේවල් ඇති. ඉතින් බිරිඳක් විදිහට අපි ඒවා තේරුම් අරගෙන අපි ගෙදර ඉඳන් අපි ණය කල්පනා කරනවා වගේ තමයි යා රස්සාව කරන අතර ඒ රස්සාව ගැනත් හිතන අතර අපි ගැනත් හිතනවා. ණය ගෙවා ගන්න ඒවා ගැනත් හිතනවා. ඉතින් එතකොට එයාට පීඩනය වැඩි. එතකොට අර අපි වගේ නෙමේ හස්බන්ඩ් කෙනෙක් තව කෙනෙක්ට ඒවා කියන්නේ නැහැ, කතා කරන්නේ නැහැ. එතකොට ඒවා යාගේ හිතේම තමයි තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපි පෞල් ජීවිතය ගෙනියනකොට චුට්ටක් හිතලා මේ දේවල් සාමකාමී කරගමු. ඉතින් මට ඕනුනේ අන්න ඒ පණිවිඩේ ඔයාට දෙන්න. ඒ පණිවිඩය ගැන ඔයාට මොහොතක් හිතන්න කියන්න. ඉතින් දිගින් දිගටම රණ්ඩු ප්‍රශ්න ගෙදර ඇති වෙනවා නම් ඒක තමන්ගේ දරුවන්ටත් ඇත්තටම කියනවා නම් කෙලින්ම බලපාන ප්‍රශ්නයක් වෙනවා. මේක කාලයක් තිස්සේ වෙනකොට. ඉතින් සාමාන්‍ය අවුරුදු 10කට 15කට ගත්ත ණයක් නම් මේක අවුරුදු 10ක් 15ක් තිස්සේ වෙනවා නම් අනිවාර්යෙන් තමන්ගේ දරුවෝ ඒ වෙනකොටත් ලොකු වෙනවනේ. එයාලට මේක කෙලින්ම බලපානවා. ඉතින් සල්ලි වියදම් කරන්නේ නැතුව දැන් අපිට සල්ලි නැහැනේ වියදම් කරන්න අපි ණය වෙලා හින්දා. හැබැයි සල්ලි වියදම් කරන්නේ නැතුව අපිට පුළුවන් අපේ ආදරය ගොඩනගා ගන්න. අපිට සල්ලි වියදම් කරන් ට්‍රිප් යන්න, එතකොට පාටිස් ගන්න ඕවට සල්ලි නැති වුණාට අපිට පුළුවන් මේ දේවල් නැතුව අපේ ආදරය ලස්සනට තියාගන්න. ඉතින් බිරිඳක් විදියට මම අද යෝජනා කරනවා ඔයාලගේ ගෙදරත් ඒ වගේ ණය නිසා ගැටලු ප්‍රශ්න ඇති වෙලා තියෙනවා නම් ඒ අයට තමයි මම මේ කතා කරන්නේ. ණය නිසා ගැටලු ප්‍රශ්න ඇති වෙලා තියෙනවා නම් ඒව වැඩි දුර යවා ගන්න නැතුව දෙන්න එක්ක
කතා බහ කරලා ණය ගෙවා ගන්න, කතා බහ කරලා එකතු වෙලා මේව විසඳ ගන්න. ඔයාලා හිතන්න ණය කියන්නේ ඔයාගේ ගෙදරට ආපු සතුරෙක්. එතකොට ඔය දෙන්න එක පැත්තක ඉඳලා තමයි මේ සතුරව පරද්දන්න ඕනි කියන එක ඔයාලා හිතන්න. ඉතින් හස්බන්ඩ් අඩියක් ඉස්සරහට ගන්නකොට වයිෆ්ට සිද්ධ වුණොත් අඩියක් දෙකක් පස්සට ගන්න. ඒක දෙපාරක් හිතන්න එපා. ඒ ගැන හිතන්නේ නැතුව ඒ අඩි දෙක පස්සට ගන්න. තමන්ගේ දරුවෝ ගැන සහ පවුල ගැන හිතලා. එතකොට අනිත් එක තමයි අපි එකිනෙකා අද කතා බහ කරාට හෙට වෙනකොට ජීවතුන් අතර නැති වෙන්න පුළුවන්. හස්බන්ඩ් වයිෆ් වුණත් එහෙම තමයි. හැම වෙලේම හිතන්න මේ මොහොත තමයි අපි විඳවන්න නෙමෙයි විඳින්න ඕන හොඳම මොහොත. වර්තමානයේ හොඳට විඳින්න. එතකොට අතීතයේ සහ අනාගතයේ කියන දෙකම හොඳින් තමයි හැමදාම ගත වෙලා තියෙන්නේ. මොකද අද අපි ප්‍රශ්න ඇති කරගත්තත් හෙට වෙනකොට එයා අපි අතරින් නැතුව ගියොත් අපිට ඒක ලොකු දුකක්. ඉතින් එහෙම දුක් වෙනවට වඩා හොඳයි අපි චුට්ටක් ඉවසලා එයාව තේරුම් අරගෙන මේ ප්‍රශ්න විසඳ ගන්න එක. ණය නිසා ඔයාලා ගෙවල් ඇතුලේ ගැටලු ඇති කරගන්න එපා. ආර්ථික ප්‍රශ්න වැඩි වෙනකොට ඕනම ගේක ඕනම කෙනෙක්ට ඒ දේවල් ඇති වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි අපි ඊට වෙනස් වෙමු. අපි ආර්ථික ප්‍රශ්න වෙනකොට දෙන්න හොඳ ශක්තිමත්ව ආදරේ වැඩි කරගමු. වැඩි කරලා අපිට ණය කියන ප්‍රශ්නේ එතකොට තමයි විසඳ ගන්න පුළුවන්. ආදරේ තියෙනවා නම් ආදරේ තියෙන ශක්තියෙන් අපිට ණය නෙමෙයි මේ ලෝකෙම උනත් පෙරලන්න පුළුවන් කියන ධනාත්මක සිතුවිල්ල ඔයාගේ ඔළුවට ගන්න. දෙන්න රණ්ඩු වෙනවා නම් එහෙම රණ්ඩු වෙන්න එපා. ඔයා ටික කාලයක් රණ්ඩු නොවි හැමදේම ඉවසගෙන හිටියොත් හස්බන්ඩ් ඉබේම වෙනස් වෙලා ඔයාගේ පැත්තට හැරෙයි. මොකද ඔයා ආදරේ කරේ ඔයාට, එයා ආදරේ කරන්නේ ඔයාට. යටිහිත එයාගේ දන්නවා එයා ආදරේ කරන්නේ ඔයාට කියලා. මොකද ඔය වගේ දේවල් වෙනකොට සමහර ගෙවල් වල අනියන් සම්බන්ධතා වුණත් පටන් ගන්නවා. ඉතින් මේ හැම දෙයකින්ම ඊට පස්සේ අසරණ වෙන්නේ ඔයාලගේ දරුවෝ. ඉතින් ඒක නිසා ණය හින්දා ප්‍රශ්න තියෙනවා නම් අර මං කිව්ව ක්‍රමයට මං ඒ වීඩියෝස් වල තිබ්බ දේවල් කෙටියෙන් මතක් කරන්නම්. මං කියපු විදිහට දෙන්න එකතු වෙලා හවසට තේ එකක් එහෙම බොන ගමන් හැම වෙලේම ළමයි එක්කම ඉන්න ඕනේ තමයි. නමුත් ළමයිනුත් චුට්ටක් ඈත් කරලා දවසට විනාඩි 10ක් විතර දෙන්නත් තනියම ඉන්න පුරුදු වෙන්න. දෙන්න තනියම ඉඳලා අර මොකද ආදරේ කියන්නේ වයසට යන දෙයක් නෙමෙයිනේ. අවුරුදු කීයක් ගියත් අපි වයසට ගියාට ආදරේ කියන්නේ වයසට යන දෙයක් නෙමෙයි. ඒක හැමදාම අලුත් විදිහට තියාගන්න පුළුවන්. ඉතින් අපේ නෝනලා දන්නවා ඔය අලුත් විදිහට තියාගන්නේ කොහොමද කියලා. ඒක යාලට උපතින්ම ලැබිලා තියෙන හැකියාවක් නේ. ඉතින් මේ හැකියාව පාවිච්චි කරලා දෙන්න එකතු වෙලා කතා කරන ගමන් අර මං කිව්ව විදිහට මුලින්ම පොඩි ණය ටික ගෙවා ගන්න. ඊට පස්සේ පොඩි ණය ගෙවා ගන්න. ඉතුරු කරන සල්ලි නැවත එකතු කරලා ලොකු ණයක ඉක්මනින්ම ගෙවා ගන්න. හැබැයි මම අමතක කරන්න එපා මම එදා කිව්වා වගේ නැවත ණය වෙන්න එපා මොනම හේතුවකටවත්. ණය චක්‍රය වැඩි කරගන්න එපා. ඒක හොඳටම තදින් හිතේ තියාගන්න. ඒ හිතේ තියාගෙන නැත්තම් ණය ගෙවල ඉවරනකොට තමන්ගේ පෞල් ජීවිතේත් ගෙදරින් ගිහිලා තියෙයි. ඒක නිසා පොඩ්ඩක් හිතලා හස්බන්ඩ් ගැන හැම වෙලේම හිතලා හස්බන්ඩ්ලා කියන්නේ චුට්ටක් අර තද තීරණ ගන්න අයනේ අපි වගේ නෙමෙයි. අපි මේ වෙලෙට කෑ ගැහුවා පස්සේ අපි කූල් ඩවුන්. නමුත් ඒගොල්ලෝ එහෙම නැහැ. සමහර අය ඉන්නවා එහෙම. නමුත් ගොඩාක් හස්බන්ඩ්ලා ටිකක් තද ගති තියන අය. ඉතින් ඒ හින්දා හිතලා කරලා ආදරෙන් ඉන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ. මොකද ඒ ආදරේ නැති වුණොත් අර මං කිව්වා වගේ අනියන් සම්බන්ධතාව වුණත් ගෙවල් වල තියෙනවා. වචනකින් හරි අර ආදරේ අහන්න ඕන කමට ණය ගෙවන්න නැති වුණත් ඒක නා වචනකින් හරි යාට ආදරේ ඕන හින්දා අර වයිෆ්ගෙන් හරි නැත්තම් වයිෆ් හස්බන්ඩ්ගෙන් හරි පොඩි දුරස් වීමක් වෙනවා. ඉතින් ඒ දේවල් වෙන්න ඕන නැති නිසා තමයි මම හිතේ මේ පණිවිඩය ඔයාලට කියන්න ඕනේ කියලා. ඉතින් ගොඩක් ගෙවල් වල තියෙන ප්‍රශ්නයක් මේක පිටට පෙන්වෙන්නේ නැති වුණාට දෙන්න එකට ඉන්න වගේ පෙන්නුවාට ගොඩාක් ගේ ඇතුලේදී දුරස් වීම තියෙනවා. ඉතින් එහෙම තියාගන්න එපා. එකට කන්න බොන්න ආදරෙන් ඉන්න වැළඳ ගන්න ওই දේවල් කරන්න. කාලෙත් එක දරුවෝ ලොකු වුණා කියලා ලොකු වෙන්න තමයි අපි ආදරෙන් ඉන්න ඕනේ. ඒක තමයි දරුවන්ට අපි දෙන ලොකුම තෑග්ග. ඒගොල්ලෝ කැමති අපි එහෙම ඉන්නවා නම් මේ ප්‍රශ්න වලින් අපේ දරුවන්ට එල්ල වෙන ප්‍රශ්න කියන්නේ එල්ල වෙන ගැටලු මොනවද කියලා බැලුවොත් දෙමව්පියෝ රණ්ඩු වෙන එකෙන් දරුවන්ට සිද්ධ වෙනවා අම්මයි තාත්තයි කියාගන්න වචන නිසා නිකන් දෙමව්පියෝ ගැන ගෞරවයක් නැති වෙනවා. එතකොට එයාලට බයක් දැනෙනවා මේ දෙන්නට මොන හරි වුණොත් හරි මේ දෙන්න වෙන් වුණොත් හරි අපිට කවුරුත් නැහැ අපිට ආරක්ෂාවක් නැහැ කියන ගැටලුව එයාලට එනවා. එතකොට එයාලා මානසිකව වැටෙනවා. එයාගේ අධ්‍යාපනය දුර්වල වෙනවා. අධ්‍යාපනය ගැන එයා හිතන්නෙම නැති වෙනවා. ඉස්කෝලේ වලට ගිහින් කල්පනා කරනවා. ගෙදර අම්මයි තාත්තා හැම වෙලේම රණ්ඩු. මම මේක තමයි කල්පනා කරන්නේ මට ඒක ප්‍රශ්නයක් කියන එක. මොකද එයාලා කැමති කොහොම වුණත් ළමයි ලොකු වෙන කැමති අම්මයි තාත්තයි ආදරෙන් ලස්සනට කුරුළු ජෝඩුවක් වගේ ඉන්නවා බලන්න. ඉතින් මං කියනවට ගෙවල් වල වගේ ප්‍රශ්න තියෙනවා නම් ණය හින්දා ආර්ථික ප්‍රශ්න නිසා ඔයාලා කරදරෙන් ප්‍රශ්න වලින් ඉන්නවා නම්
මං කියනවට අද ඉඳලා නෝනා ඉක්මනින්ම වෙනස් වෙන්න. අදම වෙනස් වෙන්න, මේ මොහොතේම වෙනස් වෙන්න. පොඩ්ඩක් හිතලා බලන්න එයා ඔයාට කරන දුෂ්ටකම් නෙමෙයි. එයා ඔයාට කරන ආදරේ කොයි වගේද? එයා ඔයාට වෙනුවෙන් කරපු දේවල් මොනවාද? ඔයා වෙනුවෙන් එයා කරපු කැපකිරීම වෙනවද? මගේ හස්බන්ඩ් ගැන කතා කරනවා නම් මගේ මුළු ජීවිතේම එයා. මොකද එයා මං වෙනුවෙන් නොකරපු දෙයක් නැහැ. අපි මෙහෙම ජීවත් වුණාට එයා මං වෙනුවෙන් කරන්න ඕන උපරිම හැමදේම අත්හැරලා මං වෙනුවෙන් එයා හරි කැපකිරීම ගොඩාක් කරලා තියෙනවා. ඉතින් එයාගේ කටින් එයා ගොඩාක් සැර පරුෂ කෙනෙක්. හරි පිරිසුදු පිළිවෙල පුදුම පිළිවෙල පිරිසුදුකමක් තියෙන්නේ. පාපිස්සකවත් දූවිලි තියෙන්න බෑ. එහෙම තිබ්බත් මූණ හොඳ නෑ. ඔය වගේ එයත් එක්ක ඉන්න ගියාම ටිකක් හරි අමාරුයි. හැබැයි මං එයාව තේරුම් අරන් තමයි ඉන්නේ. මුල් කාලේ හරි අපහසු වුණා. නමුත් දැන් මං එයාව තේරුම් අරන් ඉන්නවා. මොකද කියන්න ඕනේ නෑනේ. ඉතින් හමුදාවේ කෙනෙක් වුණාම අතු ගාලා පිරිසුදුව දන්නවනේ යාට ඉන්න ඕනේ. ඒගොල්ලන්ට ඉන්න ඕනේ අමුතු සිස්ටම් එකකට. අමුතු නීති රීති. හැබැයි මං එයාව තේරුම් අරන් ඉන්නවා. මොකද ආදරේ කියන්නේ එක පැත්තකින් ගැළපීම නෙමේ ගලපගෙන ජීවත් වෙන්න ඕන දෙයක්. අනිත් එක තමයි ආදරේ කියන්නේ පරිත්‍යාගයක්. තව කෙනෙක්ට ආදරේ නම් එයා වෙනුවෙන් ඕන පරිත්‍යාගයක් එයා කරනවා. ලබා ගන්න නෙමේ ලබා දෙන්න තමයි අපි හිතන්න ඕනේ. ඒක නිසා ඔයාලා ගෙදරත් එහෙම ගැටලු තියෙනවා නම් බිරිඳ එයා කරන හොඳ ගැන හිතලා එයාට පොඩි හරි දෙයක් ඔයාට එයා ලබා දුන්නා නම් ඒ ගැන හිතලා එයා ගැන ධනාත්මකව හිතලා ගෙදර පෞල් ප්‍රශ්න අඩු කරගන්න. එතකොට ඒක ඔයාටත් හොඳයි, දරුවන්ටත් හොඳයි, දරුවන්ගේ අනාගතයට අධ්‍යාපනයටත් හොඳයි. ඒ එක්කම හස්බන්ඩ්ට වගේම දරුවන්ටත් කියලා දෙන්න මේ කාලවල අපි මේ වගේ ප්‍රශ්නවල ඉන්නවා. පොඩ්ඩක් සල්ලි අමාරුයි, තාත්තා අමාරුවෙන් කරගෙන යන්නේ. අපේ හින්දා අනවශ්‍ය වේදම් පොඩි කාලයකට අතහැරලා අත්‍යවශ්‍ය දේවල් විතරක් කරගෙන ඔයාලගේ අධ්‍යාපනය හොඳින් කරගන්න පුතේ. මොකද ඔයාලා අධ්‍යාපනය හොඳින් කරගත්තොත් අම්මටයි තාත්තටයි කොච්චර දුක් විඳත් කවදා හරි සතුටු වෙන්න සැනසීමක් ලබා ගන්න ඒක පුළුවන් හින්දා මගේ පුතා දුව හොඳ ලස්සනට ඉගෙන ගන්න කියලා කියන්න. හස්බන්ඩ්ටත් ළඟ ඉන්න වෙලාවක චුට්ටක් ආදරෙන් කතා කරන්න. ඔයාට කරන්න පුළුවන්. ඔයා ශක්තිවන්තයි. ඔයාට කරන්න පුළුවන්. ඔයා මොනවද අපි වෙනුවෙන් නොකර තියෙන්නේ. ඔයා කරන හැමදේම මං අගය කරනවා. හැමතිස්සෙම අගය කරන්න. එතකොට එයා කොහොමත් ඔයාට ආදරේ වෙනවා. ඔය මං කිව්වේ මං කරන පොඩි ටිප්ස් තමයි. ඉතින් ඔයාලත් ඒව කරලා බලන්න. ඒව කපටිකමට කරන දේවල් නෙමෙයි. අවංක හිතින් අවංක ආදරයෙන් බිරිඳක් විදියට ස්වාමියෙක් කෙරෙහි තියෙන ආදරයෙන් තමයි මං එහෙම කරන්නේ. ඉතින් ඔයාලත් එහෙම කරලා බලන්න. එතකොට මං හිතන්නේ පවුලක් වටන්න කාටවත් බෑ කියලා. ඉතින් කැඩෙන පවුල් 100ක් තියෙනවා නම් මේ කාලේ එක පවුලක් හරි ලස්සනට ජීවත් වුණොත් ඒක තමයි මගේ බලාපොරොත්තුව. එහෙනම් මං ගිහින් එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. මං කියපු විදිහට ණය ගෙවා ගන්න හිමීට හැමදේම ගොඩ දාගමු හිමින් අපි. බුදු සරණයි. හැම වෙලේම හිතන්න අපි ගෙවන හැම මොහොතක්ම ගොඩාක් වටිනවා. මොකද ඔයයි එයයි හැමදාම එකට ඉන්න ආවට හැමදාම එකට ඉන්නේ නැහැනේ. කවදා හරි දෙන්නගේ එක්කෙනෙක්ට තනි වෙන්නම සිද්ධ වෙනවා. ඉතින් ඒ තනි වෙන මොහොත දක්වා එකට ඉන්න නම් ඔය දෙන්න සතුටින් සමාදානයෙන් ඉන්න ඕනේ. ඒක දරුවන්ටත් ගොඩාක් මං කිව්වා වගේ බලපානවා. ඉතින් දරුවන්ගේ මානසික වර්ධනයටත් අම්මා තාත්තා ලස්සනට ආදරෙන් ඉන්න එක ලොකු දරුවන්ට නම් ගොඩාක් බලපානවා. මොකද එයාලට හොඳට තේරෙනවනේ ලොකු දරුවන්ට ආදරේ කියන දේ. ඒ හින්දා එයාලට ඒක ගොඩාක් බලපානවා. එයාලගේ මනස වර්ධනය කරගන්න, පෞරුෂත්වය හදාගන්න. ඉතින් ඒ වගේම තමයි හස්බන්ඩ් දෙයක් කිව්වොත් වයිෆ් කෙනෙක් පොඩ්ඩක් අඩියක් පස්සට තියන්න මේ වෙලාවේ. මොකද ඔයාලා ණය තියෙනවා, ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ හින්දා පවුල වෙනුවෙන් ඔයාට කරන්න බැරි දෙයක් නැහැනේ. ඒ හින්දා එක අඩියක් ඔයා පස්සට තියලා හස්බන්ඩ් කියන දේ චුට්ටක් අහන්න. ඒ වගේම තමයි සල්ලි වලට පවුලේ ආදරේ එකමුතුකම ගන්න බෑ. හැබැයි පවුල හරියට තිබුණොත් අපිට ණය ටික ගෙවා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේ ආදරේ තියෙනවා නම්
ඔයාලට ලෝකේ උනත් පෙරලන්න පුළුවන්. තේරුණාද? ඒ හින්දා මොහොතක් තියෙන ණය තුරුස් ටික අමතක කරලා අද උදේ රණ්ඩු වුණා නම් ඒ රණ්ඩු වෙච්ච ඒවත් අමතක කරලා ඔයාලා යම්කිසි තීරණවලට ඇවිල්ලා ඉන්නවා ඇති. අපි අයින් වෙනවා, දික්කසාද වෙනවා, මේ ණය නිසා මං වහ බීලා මැරෙනවා, මට ජීවත් වෙන්න එපා වෙලා. ඔන්න ඔය වගේ ඔයාලා හිතනවා නම් ඒ හැමදේම අමතක කරලා සමහර විට හස්බන්ඩ් වෙනස් වෙන්නේ නැති වෙයි ටික දවසක් යනකම්. හැබැයි ඔයා වෙනස් වෙන්න. ඔයා වෙනස් වෙලා ටික දවසක් යනකොට එයා ඉබේම වෙනස් වෙයි. මොකද එයා ආදරය කරන කෙනා ඔයා. එයා කොච්චර අකමැති වුණත් එයාගේ යටිහිත ඔයාට ආදරය කරනවා. ඒක නිසා එයා ටික දවසකින් වෙනස් වෙයි. එයා වෙනස් වෙනකන් ඔයා බලන් ඉන්නේ නැතුව ඔයා වෙනස් වෙන්න ඔයාගේ පවුල ගැන හිතලා. ඔයා එයාට ආදරෙන් කතා කරන්න, ආදරෙන් සලකන්න, මනසට නිතරම සුවය ලබා දෙන්න. එතකොට එයා ණය ගෙවා ගන්න එක ලොකු ටෙන්ෂන් එකක් විදිහට අරගෙන ප්‍රශ්නයක් කරගෙන ගෙදර පීඩනයක් ඇති කරන එකක් නෑ. ඉතින් ඒකෙන් ඔයාගේ දරුවන්ටත් වෙන්නේ යහපතක්. ඉතින් ඔන්න ඔය විසඳුම තමයි මට ගේන්න තිබුණේ. ඉතින් මේ කීප විසඳුම් මෙහෙකටවත් සල්ලි යන්නේ නැහැ. ඔයාට හිතලා කරන්න තියෙන දේවල් ආදරෙන් ඉන්න ණය ටික ගෙවා ගන්නකම් මම ඔයාලගේ ණය ඉක්මනින්ම ගෙවන්න කියලා අදත් ඒ ශක්තිය ධෛර්යය ඔයාලට ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම බුදු සරණයි.